ಲೋಕ ಪ್ರಕೃತ ರೂಪಲಾವಣ್ಯ ನಿಷ್ಪಾದನ ಆಯತನೆ ಅಕ್ವನ ಗ್ಲಾಸಿಯ ಸಮಾಗಮೇ ನಿರ್ಮಾತೃವರಿಯ ಸಹ ಪ್ರಧಾನ ವಿಧಾಯಕ ನಿರ್ಧಾರಣೆಯ ಎಮಲಿ ವೈಸ್ ಅಪೂರು ಕಥಾವ ಕೇನು ಅಯ ಕೇನವ ಒಬೆ ಜೀವಿತೆ ಒಬೆ ರೆಕಿಯಾವೆ ಹೆಮ ನತಿ ನಮ್ ಒಬೆ ವ್ಯಾಪಾರೆ ಯಂ ಗೆಟಲುವ ಕೆತೆವು ನಾಮ ಈ ಗೆಟಲುವಗನ ಸಿತಮಿನ್ ಒಬೆ ಕಾಲೆ ನಾಸ್ತಿಕರಾನೆ ಪುಲುವನ್ ಒಬೆ ಅಸಾರ್ಥಕ ಭಾವೇಗನ ಒಬ್ಬಟ ದುಃಖವೆಂಟ ಪುಲುವನ್ ಹೆಮ ತವ ವಿಧಿ ಹಾಕ್ತೇನೋ ಒಬ್ಬಟ ಪುಲುವನ್ ಕೆಸೇ ಹೋ ವೆಹೆಸ ಮಹಾನ್ಸಿವಿ ಮೇ ಗೆಟಲುವಟ ವಿಸಂದುಮಕ್ ಸೊಯಾಗನ್ ಅವಸಾನೆ ವಿಸಂದುಮ್ ಸೊಯಾನ್ನೆ ಬವಟ ಪತ್ತೆನ್ನ ಶ್ರೀಲಂಕಾವೆ ಪವತಿನ ಗೆಟಲುವಕಟ ವಿಸಂದುಮಕ್ ಸೊಯಾದೊನ್ನ ಜನಪ್ರಿಯ ಸನ್ನಾಮಯಕ್ ಜನಪ್ರಿಯ ಸಮಾಗಮಕ ಸಾಮಾನ್ಯ ಅಧಿಕಾರಿ ವರೆಯಕು ಸಮಗಿನ್ ಅದಾಪಿ ಬಿಸಿ ಕಥಾ ಕಥಾಭಾ ಸಿದ್ಧ ಕರಾನೆ ಅದಾಪ ಮೆದರಿಯಟ ಆರಾಧನಾ ಕಲಾ ಬಿಸಿ ಕಥಾ ಸಂದಹಾ ಡೇವಿಡ್ ಪೇರಿಸ್ ಮೋಟ ಸಮಾಗಮೇ ಸಾಮಾನ್ಯಾಧಿಕಾರಿ ವಿಕುನ್ ಉಮ್ಮಾಂಶೆ ಲಕ್ಮಾಲ್ ದ ಸಿಲ್ವಾ ಮಹಾತ್ಮಾಟ ಇಥಾಮತ್ ಗೌರವೇನ್ ಪಿಲಿಗಾನು ಐಬೋನ್ ಐಬೋನ್ ಶಾಂತಿ ಅಪತ ತಿಬೆನ ಗೆಟಲುವಕಟ ಒಬ್ಬ ವಿಸುಂದುಮಾಕ್ ಸೊಯಾಗನ ತಿಬೆನೋ ದೆನ್ ಮೇ ವಸರ ಕೇಪಯಕಿಂದ ಲಂಕಾವಟ ವಾಹನ ಆನಯನೆ ಕಿರಿಮ ನವತ್ವಾ ತಿಬೆನೋ ಆನಯನ ಸೀಮಾ ತಿಬೆನೋ ಇದಕ್ಕೆ ಮೇ ಕುಹುಮದ ಮೇ ಯಾತ್ರು ಪದಿ ಹೆಮನತ್ತ ಮೇ ಮೋಟರ್ ಬೈಕ್ ಲಂಕಾವಟ ಗೆನ್ವಾಗಾನೆ ಔ ಭೂಮಿಸ್ತುತಿ ಶಾಂತಿ ನವತಾತ್ ಒಬ್ಬದ ಕಿವ ಪರಿಧಿ ಅರ ವಿಸುಂದುಮಾಕ್ ಸೆವನ್ನಿಕ್ ಬಾಟ ಪತ್ತಿನ ಕೇನಗ ಇತಮತ್ ವೆದಗತ್ ಕಥಾ ಕದ ಕಾಲೇ ಮೊದಲು ಹೆಮೋಮ ಪ್ರಶ್ನ ಗನ ಇದರಕ್ ಹಿತಮಿನ್ ಸಿಟಿನ ಮಿಸಕ್ ತಮಗೆ ಕಾಲೇ ವಿಸುಂದುಮಾಕ್ ವನ್ನು ಗತಕರೋತ್ ಎತ್ತರ ಈ ಸಂಬಂಧ ಅವರ ಗೊಡಕ್ ಇದಿರಿಯಡೆ ಅನ್ನ ಪುಲ್ಲ ಮುಗದ ಅವಿಡ ಗೊಡಕ್ ಮೇ ಮಾವತವಲ್ ಅವೆನ್ಯೂಸ್ ಅವಿಡ ಹಂಬೇಣ ಹೆಮಕರಾಮ ಇದು ಒಬ್ಬ ಕ್ಯೂವಾಗಿ ಅಪಿತ್ ದಾಸ್ ವಿಸದೆ ಒಬ್ಬದನ್ನು ರಟ ಪತ್ತಚ್ಚ ತತ್ವ ಹೆಟಿಯಟ ಆನಯನ ಸೀಮಾಕರಣ ರಜೆಯಟ ಸಿದ್ಧವನ ಇದು ಈ ಅವಸ್ಥಾವೆ ಅಪೇ ಅಪೇ ವಾಹನ ಆನಯನೇಕರ ವಿಕನೀಮಕರಣ ಆಯತನ ಅಪೇ ವ್ಯಾಪಾರ ಕಟ್ಟಿತು ಸಂಪೂರ್ಣ ಅಡಾರ ತತ್ವಗಡ ಪತ್ವಲ ಅತ್ರ ಅಪೇ ಬಿಸ್ನೆಸ್ ನೆತ್ವ ಯಾನ ತತ್ವ ಆವ ಅಬೈ ಏವಾಗೆ ಮೇ ಅಂಕಿಸಿದ ಹಾಕಿದ್ವಿ ರಜೆ ಪತ್ತಿನ ತಮತ್ ವಿಶೇಷ ಕಾರ್ಯ ಸಿದ್ಧವನ ಈಗಲ್ಲೂ ಈ ಅವಸ್ಥಾಯ ಪ್ರಯೋಜನ ಅರಗನ ಇದಿರಿಪತ್ ಕರುಣ ಲಭುವ ವಾಹನ ರಟತುಲ ಎಕಲಸ್ ಕಿರಿಮ ಪಿಲಿಮದ ಸಮ್ಮತ ಮೆಹುಂ ಪಟಿಪಾಟಿಯ ಇದರ ಈ ಸಮ್ಮತ ಮೆಹುಂ ಪಟಿಪಾತಿ ಕರ್ಮಾಂತಮಾತ್ಯಂಶ ಶ್ರೀಲಂಕಾ ರಾಜ್ಯಾತ್ ಮದಿಹತ್ತಲ ಮುಲಿಗತ್ತೆ ಅರಗಿನ ರಟಟ ಇಳಿದಕ್ಕನು ಲಭುವ ದಿದಾಸಿಸಿಯಗೆ ಮಾರ್ತು ಪಾಲಸನಿದ ಇದು ಅತಿ ಅಪಿತ್ ಸಮಾಗಮಕ್ಕೆ ಇದೆಯಟ ಯತ್ರು ಪ್ರತಿಸಾತ್ ವಿರೋಧದ ಸಂಬಂಧಿ ವಿಶೇಷತ್ಯರ್ಧನ ಸಮಾಗಮಕ್ಕೆ ಇದೆಯಟ ಲಂಕಾತ್ರ ಎಕಲಸ್ ಕಿರಿ ಮಿಲಂದು ಸಹನ ಅದ್ದಗಿಮ ಪಟತ್ತೆ ಅವಸ್ಥೆ ತಿಬುನ ಮುಗದಾಪಿ ದಿದಾಸ್ ದಾಹತ್ರಿದ್ದ ಈ ಯತ್ರು ಪ್ರತಿ ಸಹ ತ್ರಿರೋಧ ರಟತುಲ ಎಕಲಸ್ ಕರ್ಲ ಪಾರ್ಭೂಕಡ ವಿದಾಹರಣ ಕರ್ತವ್ಯ ಅಪಿ ಕರ್ಲ ತಿಬುನ ಇತಿ ಮೇ ರಟ ತಿಲ ತತ್ವ ಸಹ ಏ ಅನಯನ ಸೀಮಾ ಎನ್ನೋಕಟಮ ಸ ಏ ಸಮಗಮ ಮೇ ಎಸ್ ಓ ಪಿ ಲಭೀಮ ಕಾರಣಕರಗಿನ ಅಪಿ ಶನಿಕ ತೀರ್ಣೇಕರ ಅಪಿ ಮೇ ಮಾವತರ ಪಿ ಸೆನ್ನೋನ ಗಿಲ ನವತಾತ್ ರಟತುಲ ಯತ್ರು ಪ್ರತಿಯ ನಿಷ್ಪಾದನೆ ಕರನ್ನ ಏಟ ಅದಾಲ ಅಮತರ ಕೊಟಸ್ ಉಪಾಂಗ ನಿಷ್ಪಾದನೆ ಕರಂಡ್ ಯೋಗ್ಯ ಅತುಪದ್ಯ ಕ್ಲಸ್ ಕರಂಡ್ ಇದು ಕರ್ತವ್ಯ ಪಟಂಗತಿ ಉತ್ತಿಗಿಲ್ಲ ಅಪಿ ನಿಸಕ ತೀರ್ಣೆಗಲ್ಲ ಈ ಸಂಬಂಧ ಎಲಬಿಲ ಏ ರಾಜ್ಯ ಸಹ ಕರ್ಮಾಂತಮಾತ್ಯಾಂಶ ಇದ್ರಿಪತ್ಕನಲ್ಲದ ಎಸ್ ಓ ಪಿಟ್ ಅನ್ವಯಾಮಿ ಈ ಸಿಯಲುಮ ಅವಶ್ಯತಾ ಸಪೂರ್ಲ ನೀತಿಮೇ ಅವಶ್ಯತಾವಾನ್ ಸಿಯಲಂಬ ಸಪೂರ್ಲ ಅಪಿ ನಿಷ್ಪಾದನೆ ಕಟ್ಟಿದ್ದು ಆರಂಭಕರ ವ್ಯವಸ್ಥಾ ಇದೆ ಅದರ ಮೇಲೆ ಸುವಿಶೇಷಿ ಕಾರಣವ ಲಂಕಾವಕಿಯನ್ನು ತವಮತ್ ದೀವ್ನು ವೆಮಿನ್ ಪಾವತಿನ ರಟಕ್ ಇದನ್ ಅಪೇ ಬಗೆ ರಥಕ ಮೇ ಮೋಟರ್ ಬೈಕ್ ಕಾಕಿ ಅತ್ರ ಪದಿಯ ಕೆಕ್ಕಲಸ್ಕರ್ ಮೇ ಅಮತರ ಕೊಟಾಸ್ ನಿಷ್ಪಾದನೆ ಕರ್ನಾಕಿಯನ್ನು ಯಂ ಕಿಸಿ ವಿಧಿಹಕ್ಕೆ ಜಯಗ್ರಹಣ ಯಾಕೆ ಬಗ್ಗೆ ಬರ ದೆನ್ ಒಯ ಒಯ ಅಪಟ ವಾಹನ ಆನಯನ ಸೀಮಾ ದಾಪು ಕಾಲಮ ತಮೈ ರಟ ಅತುಲ ಇಂಧನ ಹಿಂಗೆ ಆಗ್ತಿಬನೆ ಇನ್ ಪಸೆ ಇಂಧನವಲ ಮಿಲ ಅಪಟ ಹಿತಂಟ ಬರಿ ತರಂ ಬರಿ ಉನ ಹೈ ಬೈ ಮೇ ಒಬೇ ಒಬ್ಬ ಇದ್ರಿಪತ್ಕನ ಸನ್ನಾಮಯಕ ಒಬ್ಬ ಆಯತನೆ ವಿಸಿನ್ ಸಿಟಿ 100 ಕೇನ ಬೈಕಿಗೆ ಮೇ ಸಿಟಿ 100 ಬೈಕಿಗೆ ಕಿಯಾನೆ ತೆಲ್ ಸುವಂದಟ ತೂವನ ಬೈಕಿಗೆ ಕೇಳ ಮತಯಾಕ್ ಜನತಾ ವತರೆ ತಿಯನು ಐ ಮೇ ಮತಯಾಕ್ ಎತ್ತು ವೇಲ ತಿಯನ್ನಿ ಓ ಎತ್ತದ ಸಿಟಿ 100 ಯತ್ರು ಪೇದಿಯ ಮೇ ಅಪಿ ದೆಂಗ್ ಅಸೆಂಬಲ್ ಕರಾಟ ಏಕ ಅಲುತ್ ಯತ್ರು ಪೇದಿಯ ನಿವೆ ಶ್ರೀಲಂಕಾಯ ಪಾರಿಭೋಗ್ಯಂಡ ಏಕ ಎತ್ತಮ 2001 ವಿತರ ಇಂದಗನ ರಟೇ ಪಾರಿಭೋಗ್ಯ ಪಾವಿಚ್ಚಿ ಕರ್ಲ ಐ ನಮಕ್ ದಿನಾಗತ್ ಯತ್ರು ಪೇದಿಯಕ್ ಫೈಲ್ ಇಂಧನ ಪಿರಿಮೆಸ್ಮ ಸಂಬಂಧಿ ಇತಿ ಏಕೆ ಇಂಧನ ಪಿರಿಮೆಸ್ಮ ಗೊತ್ತಿದ್ದ ಏನೋ ನಂಗೆ ಈಗ ಸಾಮಾನ್ಯ ಲಂಕಾವೆ ಹೋ ಲೋಕ ದಿನ ಕಿಸಿಮ ದಂಟ ಪಾವತಿನ ವಾಹನಕ್ಕೆ ಯಾವಾಗಿದೆ ಲಭ್ಯನೋದಿಲ್ಲ ಈ ತನ್ನ ಮಾರಿ ಮೊದಲು ಲೀಟ್ರ್ ಏಕಡೆ ಕಿಲೋಮೀಟರ್ ಹಸುವಕ್ಕೆ ಕೇನಿಗೆ ಎತ್ತನ ಇತಮತ್ ವಿಶಾಲ ಅಗೆಯಕ್ಕ ಐ ಥಿಂಕ್ ಯಾವಾಗ ವಾಸಿಯ ಕಪೆ ಲಂಕಾವಾಗಿ ರಾಟಕ ಮೇ ಆ ಪಾವತಿನ ತತ್ತೆ ಅಡದೆ ಲಭ್ಯನವಾಗಿ ಅನ್ನ ಈಗ ತವತ್ ಈ ವಾಸಿಯ ತೆಗುಣ ತೆಗುಣ ಕಿರೀಮಕ್ ಪಾರಿಭೋಗ ಪ್ರತ್ಯಮ ಗತ್ತಮ್ ಐ ಥಿಂಕ್ ಏಕೆ ಹಿಂದೆ ವೆನ್ನತಿ ಮೇ ಮತೆಯ ತವದುರಾತ್ ಇದಿರಿಯಟ ಎನ್ನೇ ಸಹ ಮೇ ಅತ್ರ ಪದ್ಯ ಎನ್ನೆನ್ನಮ ಮೇಕ
හොඳට ක්‍රියාකාරී වෙදෙනවා මිසක් ඒක අඩුවීමක් වෙලත් නැහැ. ඉතින් ඒ තත්ත්වය දැන් ඇති වෙලා තියෙනවා නිතරම. ඔව්, CT100 බයික් එක කියන්නේ සාමාන්‍යයෙන් යතුරු පැදියක් ගැනීම කියන්නේ තරුණයෙක්ගේ සිහිනයක් රැකියාවක් ලබා ගන්න. ඒ අනතුරුව බොහෝ තරුණයින් මේ යතුරු පැදිවලට ආසා කරන නිසා රැකියාවක් ලැබුණයින් අනතුරුව යතුරු පැදියක් ගැනීම ඔවුන්ගේ සිහිනයක් බවට පත් වෙනවා. දැන් අපි කතා කරන්නේ මේ CT100 කියන බයික් එක පිළිබඳව. ඔබ කිව්වා වසර කීපයක් තිස්සේ දැන් මේ කටයුතු, මේ නිෂ්පාදන කටයුතු එකලස් කිරීමේ කටයුතු සිද්ධ වෙන්නේ ශ්‍රී ලංකාවේ කියලා. මේ ඉල්ලුමට සැපයුම දෙන්න පුළුවන්ද ඔබට? පුළුවන්. අපිට දැන් ඇත්තටම ඔබ කලිනුත් කිව්වා මේක විශේෂ කර්මාන්තයක් වගේ වෙන්නත් පුළුවන් කියලා. නමුත් ඇත්තටම ඔව්. මොකද ලෝකයේ ගත්තොත් කියන්නේ අමතර කොටස්, ඒ උපාංග රථ වාහනයකට අවශ්‍ය වෙන උපාංග නිෂ්පාදනය කියන්නේ ලෝකේ දින අති විශාල මේ කර්මාන්තයක්. ඒතකොට ලංකාව වගේ රටකටත් අපි දැනටත් ඉන්නවා සුවිශේෂී කර්මාන්තකරුවෝ ලෝකේ තියෙන ඉහළම සම්මාන වල ඒ නිෂ්පාදන මේ ආයතනවලට අපේ භාණ්ඩ සප්ලයි කරන, ඒ කියන්නේ ලබා දෙන. ඉතින් මේ රජය ගත්ත තීරණයෙන් වෙන තව එක විශාල දෙයක් තමයි වාහනයකට අවශ්‍ය යතුරු පැදියකට වේවා, ත්‍රිරෝදතරයකට වේවා, කාර් රථයකට වේවා, ඒ අවශ්‍ය උපාංගයක් රට තුළ නිෂ්පාදනය වෙනවා. මොකද අපි වගේ OEMs, අපි කියන්නේ ඔරිජිනල් ඉක්විප්මන්ට් මැනිෆැක්චරර්ස්ලා රට තුළ ඉන්නකොට අපිට අවශ්‍ය ඒ උපාංගය නිෂ්පාදනය කරන්න ඒ වෙන්ඩර්ස්ලා, අපි කියන්නේ නිෂ්පාදකයෝ, ඒ නිෂ්පාදක වෙළඹෙනවා සහ අපි ඒ නිෂ්පාදනයට මිලදී ගන්න පෙළඹෙනවා. එතකොට ඒගොල්ලන්ගේ කර්මාන්තය දියුණු වෙනවා. එතකොට ඒගොල්ලෝ ඒ කර්මාන්තය දියුණු වෙනකොට ශාන්ති වෙන්නේ ඒගොල්ලෝ නව තාක්ෂණ එකතු කරගන්න. ඒ වගේම අපි වගේ කම්පැනිස් ඒගොල්ලන්ගේ තාක්ෂණය ලබා දෙනවා. මොකද අපේ මව සමාගමෙන් අවසරයක් ගත යුතු මේ සියලු නිෂ්පාදන කටයුතු සිද්ධ කරන්න. එතකොට ඒගොල්ලෝ දක්වලා තියෙන තාක්ෂණික පිරිවිත්‍රයන්ට අනුව මේක සිද්ධ කර යුතුයි. එතකොට ඒ තාක්ෂණික තිරවිතරය කරන්න නම් ඒ අවශ්‍ය තාක්ෂණය ලබා දිය යුතුයි අපේ සුළු හා මධ්‍ය පරිමාණ වෙන්ඩස්ලට. ඉතින් ඒක ලබා ගැනීම තවත් සුවිශේෂී කාර්යයක්. මොකද ඒ ලෝකයේ පවතින තාක්ෂණය අපේ මිනිසුන්ට දුන්නම අපේ අය දක්ෂතාවයේ ඉහළම වශයෙන් තියෙන අය. කොහොමත් අපේ රටේ දක්ෂතාවයේ අඩුවක් නැහැ වෙලා තින්නේ අවස්ථාව තමයි නැත්තේ. ඉතින් දැන් අපිට පේනවා පහුගිය අවුරුදු 3 අපේ ආයතනය ගත්තොත් මෙම උපාංග අපේ යතුරු පැදි 3ටත් ත්‍රිරෝද රථයටත් අපි 185කට වඩා වැඩි ප්‍රමාණයක් නිෂ්පාදනය කරන සැදී පැහැදී ඉන්නවා දැන් අතන කරනවත් එක්ක. ඉතින් ඒකෙන් විශාල ආදායමක් යනවා මේ වෙන්ඩර්ස්ලට. ඉතින් ඒගොල්ලෝ ඒගොල්ලන්ගේ ව්‍යාපාර තත්ත්වය, ඒ කියන්නේ ඒගොල්ලන්ගේ කැපැසිටීස් වැඩි දියුණු කරන් තියෙනවා. ඉතින් ඉල්ලුමට සැපයුම ලබා දෙන එක පිළිබඳව මම හිතන්නේ ගැටලුවක් ඇති කියලා. එකම දෙයයි තියෙන්නේ, ඉතින් අපි වෙළඳ පොලේ තියෙන ඉල්ලුම හරියට කළමනාකරණය කරගෙන ඒ අවශ්‍ය විදියට කරොත් අපිට කිසි ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. ලංකාවට අවශ්‍ය සියලුම ඇතුළු ඇති ප්‍රමාණය දීම හැකියාව අපේ සුළු හා මධ්‍ය පරිමාණ මේ කර්මාන්තකරුවන්ටත් අපේ ඇසෙම්බල් ආයතනවලටත් ඒ හැකියාව කිරීම හැකියාව තියෙනවා. ඔබ කිව්වා මේ යතුරු පැදිවලට අවශ්‍ය කරන අමතර කොටස් ශ්‍රී ලංකාවේදී නිෂ්පාදනය වෙනවා කියලා. දැන් ඔබ කිව්වා ලංකාවේ ඉල්ලුමට සැපයුම දෙන්න හැකියාව තියෙනවා කියලා. දැන් ඉදිරියේදී බලාපොරොත්තුවක් තියෙනවද, එහෙම නැත්නම් හැකියාවක් තියෙනවද මේ අමතර කොටස් වෙනත් රටවලටත් යවන්න, ඒ හරහා යම් විදේශ විනිමයක් උපයන්න? ඇත්තටම ඒක තමයි අපේ අන්තිම ඉලක්කය ව්‍යුත්තේ. මොකද අපේ රට කුඩා රටක්, මිලියන 22ක වගේ ජනගහනයක් ඉන්නේ. ඉතින් අපිට අපේ මේ වෙළඳ පොළත් සීමා සහිතයි. ඉතින් අපි මෙහෙ විතරක් හදලා මේක හරියන්නේ නැහැ, අපි විතරට යවිය යුතුයි. ඒක තමයි අපේ අවසාන ඉලක්කය ව්‍යුත්තේ. ඉතින් නමුත් එහෙම එකපාරටම විතරට යවීමේ හැකියාවක් නැහැ. මොකද අපි තාක්ෂණ මට්ටමින් ඉහළට යන්න ඕන. සර්ටිෆිකේෂන්, ඒ කියන්නේ අර ලබාගත්තු තත්ත්ව සහතික ලබා ගන්න ඕන. ඉතින් මේ අපේ කර්මාන්තකරුවෝ සහ අපේ ඒ සුළුහා මධ්‍ය පරිමාණ කර්මාන්තකරුවෝ මේ නිෂ්පාදන කටයුතු අපිට කරලා, දැනට ලංකාවේ අවශ්‍යතාවයට කරලා දියුණු වෙලා ඒ තාක්ෂණය ලබාගෙන සහතිකයන් ලබා ගත්තන් පස්සේ ඒගොල්ලන්ට හැකියාව ලැබෙනවා ලෝකයේ පවතින ඒ අලවි අගේ දාමයන් සහ අලවි දාමයන් වලට ඇතුළත් වෙලා මේ බඩු පිටරට යෑමේ හැකියාව අනිවාර්යයෙන්ම ලැබෙනවා. මොකද අපිට බජාජ් ආයතනය සහතික කරපු ඒ අයිටම් එකක්, ඒ කියන්නේ පාංගයක් නිෂ්පාදනය කරන්න ඒගොල්ලන්ට අවසරයක් ලැබුණා කියන්නේ ඒගොල්ලෝ ඔරිජිනල් ඉක්විප්මන්ට් එකක් හදන්න අවසරය ලැබුණා කියන එක. ඒතර ඒගොල්ලෝ ලංකාවට විතරන්නේ ඒක වෙන තැනකට යවුණත් ඒක පිළිගැනීමේ හැකියාවක් ලැබෙනවා. මේක බජාජ් ආයතන විසින් පිළිගත්ත නිෂ්පාදනයක් කරපු කණ්ඩායමක් විදියට. ඉතින් ඒ සහතිකත් මේගොල්ලන්ට ලැබෙනවා.
ඒවගේම ලෝකයේ අවශ්‍යක අනිත් සාධිකක් දැන් ඒගොල්ලෝ ලබා ගන්නවා. ඒක කර්මාන්ත මාත්‍යංශයකට උදව්ත් කරනවා. සෑහෙන ලොකු උදව්වක් ලබා දෙනවා. ඊට වෙන පිරිවැයෙන් කොටසක් දරනවා මම හිතන්නේ රජයෙන්. ඉතින් ඒ වගේ දේවලුත් මෙතන සිද්ධ වෙනවා. ඉතින් මම හිතන්නේ මේ ඉන්ඩස්ට්‍රි එක හරි අතර ගමන් කරනවා. මේ ඉම්පෝර්ට් රිස්ට්‍රික්ෂන් ඒ කියන්නේ අන සීමා කිරිපු එකේ සහ රජය හා කර්මාන්ත මාත්‍යංශය ගත්ත මේ සුවිශේෂී කාර්යභාරය මත මේක දැන් ඉදිරියට දියුණු වෙමින් යනවා. අපි CT100 කියන බයික් එක ගැන කතා කරා. දැන් බජාජ් කියන සන්නාමය. බජාජ් කියන සන්නාමය අපි කොයි කවුරුත් දන්නා අතිශය ජනප්‍රිය සන්නාමයක්. ඉතාම විශ්වාසනීය සන්නාමයක් බවට පත් වෙලා තිබෙනවා. ලක්මාල් මහත්මයා අපිට කියන්නේ මේ බජාජ් මේ තරම් විශ්වාසය දිනාගත්තේ කොහොමද ලංකාවේ? ඔව් එකම රහසයි තියෙන්නේ. මම හිතන්නේ පාරිභෝගිකය තමයි මුල්තැන පත් වෙ යුත්තේ. අපි පහුගිය අවුරුදු 30ක් තිස්සේ මේ ව්‍යාපාරය යෙදෙනවා ඩේවිඩ් පීරිස් මොටර් කම්පැනි එක විදිහට. ඊට කලින් තව අවුරුදු මම හිතන්නේ 1978 ඉඳන් තමයි බජාජ් කියන සන්නාමය අපි හැන්ඩල් කරන්නේ වෙන කම්පැනි එකක නමකින්. නමුත් ඊට පස්සේ ඩේවිඩ් පීරිස් මොටර් සමාගම බවට පත් වෙන 1994 එතන ඉඳන් අවුරුදු 30ක් අපි මේ කර්මාන්තය කරලා තියෙනවා. හැබැයි අතුරුපැදියක් හෝ රථවාහනයක් විකිණීමම බලාපොරොත්තු වෙ මේක කරනකොට ඔබ කියපු දේ ලබා ගැනීම හැකියාව නැතු වෙනවා. ගොඩක් ආයතනවල වෙන්නේ ඒකයි. යතුරුපැදියක් හෝ වෙනත් වාහනයක් ගෙනල්ලා පාරිභෝගිකයන්ට ලබා දුන්නා. ඒක එතනින් ඉවර වුණොත් බෑ. නමුත් එහෙම මොකද අපේ රටේ මිනිස්සු හරි පරිස්සමෙන් වැඩ කරන ජාති ආර පරිමස්සෙන් වැඩ කරනවා. එයා තමන් ඉතාලි විශාල මුදලක් මේක ලබා වියදම් කරලා ගන්න වාහනයට බලා කියා ගැනීම හැකියාව තිබිය යුතු. ඉතින් අපි සමාගම ඉදන් බලා හිතනවා අපි වාහනයක් දුන්නා නම් ඒ වාහනේ නිසියාකාරව පවත්වාගෙන ධාවනයේ යෙදන්න අවශ්‍ය සහයෝගය අපි පාරිභෝගිකයන්ට ලබා දිය යුතුයි කියලා. ඉතින් ඒක අපේ සමාගමේ තියෙන වැලියු සිස්ටම් එකේ කොටසක්. ඉතින් එහෙම ඒක ආරක්ෂා කරන නිසා තමයි මම හිතන්නේ අපට අද මේ ඒ වගේ ඔබතුමී කිව්වා වගේ ඒ වගේ නමක් දිනාගෙන ව්‍යාපාරකට ඉස්සරහට කරගැනීමේ හැකියාව ලැබිලා තියෙන්නේ. ඔබ ආයතනය විසින් Discover 125 කියලා තව යතුරුපැදියක් හඳුන්වලා දීලා තිබෙනවා. මොනවද මේ යතුරුපැදියේ තිබෙන සුවිශේෂතා? Discover යතුරුපැදියෙන් මම හිතන්නේ අලුත් යතුරුපැදියක් නෙවෙයි ලංකාවේ ජනතාවට. මොකද ඒක මම හිතන්නේ ලංකාවේ යතුරුපැදි මුළු ඉතිහාසෙම ගත්තත් එක සන්නාමයක් ඇටතේ විකිනිච්ච වැඩිම යතුරුපැදි 3-4 වගේ ඉන්න යතුරුපැදි තමයි Discover කියන්නේ. ඉතින් හරිම ජනප්‍රියයි. දැකුම් කලොයි ඒකේ ඉකොනොමි කියන්නේ වියදම ධාවනයට යන වියදමත් ඉතාමත්ම හොඳයි. ඒ වගේම හරිම රිලයබල්. ආරක්ෂාකාරීව ගමනක් යෙදෙන්න පුළුවන්. පවුලේ වාහන විදිහට පාවිච්චි කරන්න පුළුවන්. දැන් අඩු වැඩි දියුණු වෙලක් තියෙනවා. බ්‍රේක් සිස්ටම් අලුත් වෙලා ඉලෙක්ට්‍රික් ස්ටාර්ට් ඩිජිටල් මීටර්ස් ඒ ඔක්කොම ඇවිල්ලා දැන් ටිකක් අර ස්ටයිල් එක හිතන ඉකොනොමිකත් හිතන තරුණ අයට වුණත් පාවිච්චි කිරීමේ හැකියාව තියෙන ඉතාමත් ජනප්‍රිය අතුරුපැදියක්. අපි ඒකත් ලංකාව තුළ දැන් නිෂ්පාදනය කරනවා. ඊට අවශ්‍ය අමතර කොටස් ඒ වගේම ඇසෙම්බල් කරනවා අපේ රන්නේ පවතින කර්මාන්ත ආයතනයේ. රන්නේ කර්මාන්ත ආයතනයක් පවතිනවා කියලා කිව්වා. මේ එකලස් කිරීමේ කටයුතු සඳහා මේ දිනකට කොපමණ යතුරුපැදි ප්‍රමාණයක් එකලස් කිරීමේ කටයුතු මේ ආයතනයේදී සිද්ධ වෙනවද? ඔව් දැනට පවතින වෙළඳපොළ තත්ත්වය යටතේ දිශාන්ති අපිට පුළුවන් 200ක් දවසකට බයික් 200ක විතර නිෂ්පාදනයක් සිද්ධ කරන්න. ඇත්තටම ඒක අපේ කැපැසිටි එක නෙවෙයි. අතන අපිට ඔක 800කට උනත් ගෙනියන්න හැකියාව තියෙනවා. අපි අතනේ කරලත් තියෙනවා ඊට කලින් 2015 2018 අතර කාලය තුළ. ඒක ප්‍රශ්නයක් නැහැ. කැපැසිටි පිළිබඳ ගැටලුවක් නැහැ අපිට. දැන්ට අපි පවතින වෙළඳ පොළ වාතාවරණය මත දවසට 200ක විතර මේ නිෂ්පාදනයක් කිරීමේ හැකියාව අපිට තියෙනවා දැන්ට. ඒ කියන්නේ ඔබ ආයතනය විසින් මේ කර්මාන්ත ආයතනය විසින් දවසට 200ක් යතුරුපැදි එකලස් කරනවා. මේ 200ටම ඉල්ලුමක් තියෙනවද ලංකාව තුළ? ඔව් ඇත්තටම ඔබ දන්නවා මේ ගමනාගමනය කියන්නේ අපි කාගෙත් විශේෂ අවශ්‍යතාවයක්. ඒකට සෑහෙන ලොකු වියතමකුත් අපි දරනවා අපේ මාසික එපෙයින් වලින්. ඉතින් ගමනාගමනේ අඩුවක් වෙනවා මිසක් අඩුවක් වෙන්නේ නැහැ, වැඩි වෙනවා මිසක්. ඒක තමයි සාමාන්‍ය තත්ත්වය. ඉතින් ඒ ගමනාගමන අවශ්‍යතාවයට ඉතාමත් දැකුම් කලු ඒ වගේම ඒකට කියන්නේ වැලියු ෆෝ මනි. ඒ කියන්නේ තමන් වියදම් කරන මුදලට ඉතාමත් විශාල වැලු එකක් දෙන්න පුළුවන්. ධාවනයේදී තමත් අඩු පිරිවැයක් තියෙන යහනයක් දෙන්න පුළුවන් වුණාම මං හිතන්නේ ඕනම පාරිභෝගිකයෙක් මේක ලබා ගන්නවා. ඔබ දන්නවා අද පවතින තත්ත්වයේ රටේ පෞද්ගලික පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට්
තත්වෙච්චරම සාර්ථක නැහැ අපිට පේන විදිය බස් රථවෝ දුම්රිය හෝ ඒව තව වැඩි දියුණු වෙ යුතුයි. ඉතින් ඒ වගේ අවස්ථාවක අතුරුපැදියක් තියෙනවා කියන්නේ හරිම පහසුවක්. ඉතින් තමන්ට රිසිතේ තමන්ගේ ගමන් බිමන් යන්න පුළුවන්, තමන්ට ඕන තැනක නවත්තන්න පුළුවන්, ඕන තැනක යන්න පුළුවන්. ඉතින් ඒ පහසුව ඉතාමත් වැදගත්. ඉතින් මම හිතන්නේ අපේ රටේ මිනිස්සු ගොඩක් ඒ වගේ පහසුව ගැනත් හිතනවා වියදම් වගේම. ඉතින් මම හිතන්නේ මේක මේ කාලයට ගැලපෙන ඉතා අතිසාර්ථක මේ වාහනයක් අපේ ප්‍රශ්නවලට උත්තරයක් විදියට. ඔබ කියවාගේ ජීවිතයේ කාර්යක්ෂමතාවය වැඩි කරගන්න, ඔබේ රැකියාවේ ඔබේ ව්‍යාපාරයේ කාර්යක්ෂමතාවය වැඩි කරගන්න මේ යතුරුපැදි ඔබට භාවිතා කරන්න පුළුවන්. ලක්මාල් මහත්මයා, මේ දැන් සාමාන්‍යයෙන් අපි තරුණයෝනේ වැඩිපුර මේ යතුරුපැදි වලට කැමති. බොහෝ වෙලාවට තරුණයින් දැන් ඔන්ටර්ප්‍රිනුවර්ස්ලා වෙන්නේ නැත්නම් තමන්ගේම ව්‍යාපාරයක් ආරම්භ කරන්න, ස්වයං රැකියාවක් ආරම්භ කරන්න ඉතා උවමනාවක් කැමැත්තක් දක්වනවා. එතකොට මේ අයට මේ යතුරුපැදියක් තියෙනවා කියන එක අමතර වාසියක් බවට පත් වෙන්න පුළුවන්ද? අනිවාර්යයෙන්ම. මොකද මේ හේතුව ඕනම ව්‍යාපාරයක අද කාලේ පවතින තත්ත්වය හැටියට මේ රටේ සහ ව්‍යාපාරවලත් ඕනම ව්‍යාපාරක සාර්ථකත්වය රඳාපවතින පිරිවැමත. තමන්ට පිරිවැය අඩුවෙන් ඒ කාර්යයන් කරන්න පුළුවන් නම් ඔබගේ ව්‍යාපාරයේ සාර්ථක වෙන්න හැකියාව වැඩි. ඉතින් යතුරුපැදි ලබා ගැනීම මතින් සිද්ධ වෙන එක දෙයක් තමයි තමන්ගේ මේ සේල්ස් ෆෝස් එක, කියන්නේ එළියට ගිහිල්ලා ඒ මේ ප්‍රවර්ධන කටයුතු කරන කණ්ඩායමට යතුරුපැදියකින් ගමන කිරීමේ අවස්ථාවක් දෙන්න පුළුවන් නම් ඔබේ පිරිවැය අඩු වෙනවා. ඒ වගේම මොන හරි ඩිලිවරි එකක් ඔබේ නිෂ්පාදනය කරන භාණ්ඩයක් එක තැනකින් තව තැනකට පාරිභෝගයට ඩිලිවර් කරනවා නම් ඒක යතුරුපැදියක් කරා කිරීමේ හැකියාව තියෙනවා නම් ඒකටත් වැය වෙන පිරිවැය ගොඩක් අඩුයි. ඒ වගේම අපි දැකලා තියෙනවා ගොඩක් ෆුඩ් ඩිලිවරි. අපි වුණත් ගෙවල් වලට ඕඩර් කරලා ගෙන්න ගන්නවා. ඉතින් මේ ෆුඩ් ඩිලිවරි වලටත් ගොඩක් ආයතන, විශේෂයෙන්ම ලොකු ආයතන වගේම පොඩියට කරන ඔය එක එක ඇප් සරහා කරන අය වුණත් දැන් ගොඩක් ඒ අපේ C100 යතුරුපැදිය භාවිතා ගන්න පෙළඹිලා තියෙනවා. මොකද ෆුවෙල් ඉකොනොමික ගොඩක් වැඩි. ඉතින් තමන් කිලෝමීටරයක් යන්න ගත කරන වියදම අඩු නම් තමන්ට ලැබෙන ලාභය වැඩි. ඒ ඉන්ඩිවිජුවල් ලෙවල් එකෙන්. හැබැයි කම්පැනියක් ඉදිරගත්තත් ආයතනයක් ඉදිරගත්තත් පොඩි කර්මාන්තයක් ඉදිරගත්තත් තමන්ගේ ගමනාගමනට වියදම පිරිවැය අඩු නම් තමන්ගේ ලාභය අනිවාර්යෙන් වැඩි වෙනවා. ඉතින් මම හිතන්නේ ඒ වගේ අවස්ථාවකට වුණත්, ඒ වගේ යොදා ගැනීමකට වුණත් යතුරුපැදි C100 වගේ යතුරුපැදියක් ඉතාමත් ගැලපෙන මේ අවස්ථාවේ. ඔව්, ශ්‍රී ලංකාවේ වසර ගණනාවක් තිස්සේ අපි පුරුදු වෙලා ඉන්නේ වාහනයක් ගන්නවා නම් රීකන්ඩිෂන් වාහනයක් තමයි අපට ගන්න සිද්ධ වෙන්නේ. දැන් බයික් එකක් ගැනීමේදීත් මේ ප්‍රශ්නයටම අපට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. හැබැයි එහෙම නැතුව බ්‍රෑන්ඩ් නිව් බයික් එකක් ගන්න තියෙනවා නම් මොනවද අපට ලැබෙන ප්‍රතිලාභය හරහා? ඔව්, ඇත්තටම දැන් අපි පෞගේ අවුරුදු 3-4 විතර අපිට වෙන බයික් එකක් තිබුණේ නැහැ ගන්න. සෙකන්ඩ් හෑන්ඩ් බයික් එකක් තමයි ගන්න තිබුණේ. ඉතින් නමුත් මම ආරාධනා කරනවා දැන් එහෙම අවශ්‍ය නැහැ. සෙකන්ඩ් හෑන්ඩ් බයික් එක ගන්න අවශ්‍ය නැහැ. දැන් බ්‍රෑන්ඩ් නිව් බයික්ස් තියෙනවා ගන්න පුළුවන්. ඉතින් ගත් ප්‍රධාන වශයෙන්ම ලැබෙන වාසික කිහිපයක් තියෙන එකක් තමයි ඔබ ගන්නේ බ්‍රෑන්ඩ් නිව් යතුරුපැදි. වගකීමේ කාලයකුත් සමග ගන්නේ අපුරුදු දෙකක් හෝ කිලෝමීටර් 30,000ක වගේ වගේම අපි ලබා දෙනවා. ඉතින් ඒක ඕනම මනුස්සයෙක් ගන්නකොට ලැබෙන මේ අර අපි කියන පීස් ඔෆ් මයින්ඩ් තත්ත්වයක් ඒක. ඉතින් ඒ වගේම අපි ගන්න සමහරට අපි පාවිච්චි කරන යතුරුපැදියක් ගත්තොත් අපි දන්නේ නැහැ මොන වගේ තත්ත්වයක ඒක තිබුණාද. සමහරට හොඳට පාවිච්චි කරලා තියෙනත් පුළුවන් අපි නැහැ කියනව නෙවෙයි. මොනවත් ප්‍රශ්න තියෙනවා තියෙනත් පුළුවන්. ඒ කිසිම බයකටකට යටත් වෙන්න අවශ්‍ය නැහැ බ්‍රෑන්ඩ් නිව් යතුරුපැදියක් තියෙනකොට. ඒ වගේම යම් කිසි කාලයක ඔබ පාවිච්චි කරාන් පස්සේ ඔබට ඒක විකිණීමේ හැකියාවත් ලැබෙනවා හොඳට පාවිච්චි කරොත්. ඉතින් ඒ සියලුම තත්ත්වයටදී බැලුවොත් අද කාලයට මම හිතන්නේ ගැළපෙනම ආයෝජනයක් විදිහට සලකන්න පුළුවන් මේ යතුරුපැදියක් බ්‍රෑන්ඩ් නිව් යතුරුපැදියක් C100 ඩිස්කවර් යතුරුපැදියක් ලබා ගන්න පුළුවන් නම් ඒ සඳහා අවශ්‍ය පහසුකම්, ඒ අවශ්‍ය මූල්‍ය පහසුකම් හැමදේම රජයේ මේ කියන්නේ රෙජිස්ට්‍රේෂන් පැත්තෙන් හෝ ඒ ඔතොරිටි පැත්තෙන් වෙන්න ඕන දේවල් සියලු දේම පහසු කරන්න අපි සැදී පැහැදී සිටිනවා. ඒක අපේ කම්පැනි එකේ ෂෝරූම්ස් 8ක් 7ක් තියෙනවා. ඒ වගේම ඩීලර්ස් අපි පත් කළේන 150කට වැඩි අධික පනහ මුළු රටම ආවරණය වෙන පරිදි. ඉතින් පාරිභෝගිකට කාර්යය ගන්න අදහසක් ආව සැනින් අපිට කෝල් එකක් දුන්නොත් අපිට ඉතාමත් ඉක්මනින් ඒගොල්ලන්ගේ සිහිනේ සබෑ කිරීම හැකියාව අපි ඇති කරලා දෙනවා දැන්. ඔව්, දැන් සාමාන්‍යයෙන් තමන්ගේ පළමු වාහනය ගන්නා කෙනෙකුට බ්‍රෑන්ඩ් නිව් යතුරුපැදියක් ගන්න තියෙනවා කියන්නේ වාසනාවක් වගේ දෙයක් නේද? අපි මේ පිළිබඳව තව දුරටත් කතා කරනවා මේ කෙටි විරාමයෙන් අනතුරුව. විරාමයෙන් අනතුරුව ඔබ නැවතත් එකතු වන්නේ මිසි කතා සමගින්. අද අප කතා කරන්නේ ඩේවිඩ් පීරිස් මෝටර් සමාගමේ සාමාන්‍ය අධිකාරි විකුණුම් අංශයේ ලක්මාල් ද සිල්වා මහත්මයා සමගින්. අප කතා බහ කරමින් හිටියේ ඔවුන්ගේ ජනප්‍රිය සන්නාමයන් කීපයක් පිළිබඳව.
දැනේ කතා කරද්දී ඔබ අතින් කියවුණු කාරණාවක් තමයි මේ අලවියෙන් පසු යම්කිසි සේවාවක් අනිවාර්යෙන් ලබා දෙන්න ඕනේ. මොකද වාහනයක් ගත්තම විශේෂණ යතුරුපැදියක් ගත්තම peace of mind තියෙන්න ඕනේ. බය නැතුව මේ යතුරුපැදියේ තමන්ගේ ඕනෑම වැඩක් කරගන්න හැකියාව තියෙන්න ඕනේ කියන එක. කොයි විදිහේ සේවාවක්ද ඔබ අලවියෙන් පසු ලබා දෙන්නේ? ඔව් මාතෘෂාන්ත මම මුලින්ත් කිව්වා අපි සමාගමකදී සාර්ථක වීමෙත් රහසක් තියනවා කියලා මේ සම්බන්ධයෙන්. නමුත් අපි මොනවද කරලා තියෙන්නේ කියලා කිව්වොත් එහෙම අපි කවදාකවත් යතුරුපැදියක් හඳුන්වලා දෙන්නේ නැහැ. ඒ අවශ්‍ය අලවියෙන් පසු සේවයක් අපිට සරසන්න බැරි නම් අපි යතුරුපැදිය එළියට දාන කලනොත් ඒ අවශ්‍ය මිනිමම් රිකුවයර්මන්ට් එකවත් ස්පෙයාර් පාර්ට් පැත්තෙන් අපි ගෙනල්ලා අපේ අලවි සර්විස් ඩීලර්ස්, ඒ කියන්නේ සේවා නියෝජිතයන් අපි නිසි පරිදි ට්‍රේන් කරලා, ඒ කියන්නේ ඒගොල්ලන්ට අවශ්‍ය දැනුම ලබා දීලා ඒ කාර්යයන් සිද්ධ කර තියෙන පොඩි SOP එකක්. ඒක ඉවර කරනකම් අපි දාන්නේ නැහැ. නමුත් ඒ ඔක්කොම කරාන් පස්සේ තමයි අපි යතුරුපැදියක් හඳුන්වලා දෙන්නේ. ඉතින් ඒකෙන් අදහස් වෙන්නේ දේ තමයි අපි යතුරුපැදියක් මාකට් එකට ගියාන් පස්සේ ඒ සම්බන්ධයෙන් යම්කිසි ගැටලුවක් පාරපුගට ආවොත් අපිට පුළුවන්කම ලැබෙන්න ඕන ලංකාවේ කොහොමම තැනක, උතුරේ වේවා දකුණේ වේවා නැගෙනහිර බස්නාහිර ඕනම තැනක ඒ ප්‍රශ්නට විසඳුමක් දීමට නිසි නිලධාරියෙක් ඉන්න ඕන. නිලධාරියෙක් කිව්වම අපේ නිලධාරියෙක් හෝ අපේ සේවා සපේන ඩීල මහත්මයෙක් ඉන්න ඕන. ඉතින් ඒක තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. අපි යතුරුපැදිය විකිණීම විතරක් නෙවෙයි අපිට මෙන්න මේ தත්ත්වය තියෙන්න ඕන. ඉතින් ඒ සේවා නිලධාරීන් ඒ தත්ත්වයට ගේන්න අපි ගොඩක් දේවල් කරලා දෙනවා. අපි ඔබට ඔබ ඕන කෙනෙක් රටවට ආගිල්ල බැලුවොත් ඕනම දැනක අපේ සේවා නියෝජිතයෙක් ඉන්නවා, සේවා ඩීලවරයෙක් ඉන්නවා. එතකොට ඒ සේවා ඩීලවරු අඩුම ගානේ එතන වැඩ කරන නිලධාරි මාත්‍ර කීප දෙනෙක්වත් අපි අපේ බණ්ඩාරගම තියෙන ට්‍රේනින් සෙන්ටර් එකකට ගෙනලා ට්‍රේන් කරලා තියෙනවා. ඒ වගේම මේ සේවා ඩීල මහත්මයා ඉන්දියාවේ සමාජලවට යවලා අපි ඒ බජාජ් ආයතනයේ දියවතු මොන හරි ට්‍රේනින් එකක් තියෙනවනේ ඒක දීලා තියෙනවා. ඉතින් ඒ වගේම අවශ්‍ය තාක්ෂණය, ඒ වගේම වායු විමෝචනය පිළිබඳ තියෙන ප්‍රශ්න තියෙනවා නම් ඒව බලන්න අවශ්‍ය උපකරණ, ඒ අවශ්‍ය ස්පෙෂල් ටූල්ස් ඒ සියලු දේම අපි ලබා දෙනවා ඩීලගෙනට. මොකද මම කලිනුත් කිව්වා වගේ ප්‍රශ්නයක් ආවොත් ඒක විසඳීමේ හැකියාව එයා කොළඹෙන්න අවශ්‍ය නැහැ මොනම අවස්ථාවකවත්. එයා ඒ තමන්ගේ ප්‍රාදේශික ප්‍රදේශයේම ඒ ප්‍රශ්නේ විසඳ ගැනීමට හැකියාව තිබියොත් ඒක තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඒ தත්ත්වය උදා කරගන්න නැතුව අපි යතුරුපැදියක් දාන්නේ නැහැ කියන සිතුවිල්ල තමයි අපි කම්පැනියක් විදිහට ඉන්නේ. සහ ඒ වෙනඳ ගොඩක් වැඩ කරනවා. ඒ වගේම මම තව දෙයක් කියන්න ඕන, අපි ඩීලර් මහත්තු විතරක් නෙවෙයි අපේ සමාගමේ ගත්තොත් වෙනම ඩිවිෂන් එකක් තියෙනවා මේ සම්බන්ධයෙන්. සර්විස් ඩිපාර්ට්මන්ට් කියලා අපි කියනවා. ඒගොල්ලන්ගේ කාර්යය තමයි යතුරුපැදි එළිය තියෙන යතුරුපැදිට අවශ්‍ය අලවීන් පසු සේවා අවශ්‍යතාවයන් සියල්ලම නිසියාකාරයෙන් සපයන්, අපේ ඩීලර්ස්ලාගේ ට්‍රේලින් ලෙවල් එක නිසියාකාරයෙන් තියාගන්න, ඒගොල්ලෝ අවශ්‍ය විදිහට අපි කියලා දෙන තත්ත්ව ආරක්ෂණ ක්‍රම අනුගමනය කරනවද, පරිසර ආරක්ෂණ ක්‍රම අනුගමනය කරනවද අපේ ඩීල මේ සර්විස් ඩීල ලොකේෂන්ස් වල, ඒ වගේ දේවල් බලලා ඒ අවශ්‍ය සියලුම අවශ්‍යතාවයන් සපුරාලන්න අපි ඒ වගේ උනන්දුවක් දක්වලා තියෙනවා සහ අර එෆර්ට් එකක් අපි දානවා. ඒක තමයි ඇත්තම ලොකු රහසක් අපේ සාර්ථකත්වය. ඔය කියන්නේ ඔබ සහතික කරනවා ලංකාවේ ඕනෑම නගරයකින් මේ සඳහා ඔබ ආයතනය හරහා අලවි නියෝජිතයින් සේවා නියෝජිතයින් සොයාගන්නට කෙනෙකුට හැකියාව තියෙනවා. සේවා නියෝජිතයින් 650කට අධික ප්‍රමාණයක් මෝටර්සයිකල් සම්බන්ධයෙන් ගත්තොත් ලංකාව පුරා සිටිනවා. ඉතින් මම හිතන්නේ ලංකාවම කව වෙනවට සේෆ්ලි ගන්න පුළුවන් එක. ඔව් දැන් යතුරුපැදියක් බ්‍රෑන්ඩ් නිව් වුණත් රිකන්ඩිෂන් වුණත් ගන්නකොට අප බොහෝ වෙලාවට වගකීමක් බලාපොරොත්තු වෙනවා. මොකද ඒ වගකීම හරහා යම් යම් සේවාවන් අපට ඉෂ්ට කරගන්න පුළුවන්, යම් අමතර කොටස් ගැනීමේදී වට්ටම් ලබා ගන්නට හැකියාව තිබෙනවා. එහෙම වගකීමක් ඔබේ යතුරුපැදි වලට සමගමෙන් ලබා දෙනවාද? ඔව් අපි අලවි ගන්න ඕනම යතුරුපැදියක් සඳහා අපි අවුරුදු දෙකක් හෝ කිලෝමීටර් 30,000 ඒ අවස්ථා දෙකේ මුලින් එන එක විදිහට සලසලා තියෙනවා. හැබැයි ගොඩක් වෙලාවට තියෙන්නේ අර අපි ඩොකියුමන්ට් එකේ තියෙන අල මේ වරන්ටි කාල සීමාව කියලා එකක් තියෙනවා. නමුත් එතනින් ඒක මතමේ ඉඳලා හැමදේම කරන්නත් අමාරුයි. එහෙම කරොත් අපිට මෙතෙක්කල් අවුරුදු 30ක ප්‍රමාණය කාලයක් ඉන්න අමාරු වෙනවා. මොකද නමුත් අපි ගොඩක් වෙලාවට කරන දේ තමයි අපේ ප්‍රශ්නයක් ඇත්තම තියෙනවා නම් අපි ඒක මේ අර අපි කියන ඕනා කරනවා. මේ කවුරු කාරොත් අපහසුතාවයකට හෝ සිත් ඇවුලකටපත් වෙන්න ඉඩ ආරින්නේ නැහැ. මොන හරි අත්තරම ප්‍රශ්නයක් අපිට තේරෙනවා නම් මෙතන වෙලා තියෙනවා කියලා අපි ඒක ලව ගන්න. හැබැයි අවුරුදු දෙක හෝ කිලෝමීටර් 30,000ක ඒ කියන්නේ වගකීම් කාලය අපි අනිවාර්යයෙන්ම හැම යතුරුපැදියම ලබා දෙනවා. සහ ඒ මේ අවශ්‍යතාවයන් සපුරන්න ලංකා පුරාම 650කට අධික සේවා නියෝජිත සේවා ඩීල මහත්තුරුනුත්
ඒවගේම තවත් හයිසිය පනාකට අධික අලවි ස්පයාපට් අමතර කොටස් අලවි ජාලයකුත් අපි පවත්වාගෙන යනවා. ඉතින් මේ කර්තවය ලේසි දෙයක් නෙවෙයි. ඒවගේ නෙට්වර්ක් එකක් තියාගෙන ඒවා මේන්ටේන් කරන යනවා කියන්නේ ඉතාමත් මිල අධික දෙයක්. නමුත් අපි බලාපොරොත්තුනේ මිල කෙසේ වෙතත් මේක කර යුතු දෙයක් විදිහට. ඉතින් ඒ හින්දා තමයි අපිට බාර බය නැතුව මෙතෙන්ට එලා කතා කරන්නත් පුළුවන්. ඒ වගේම අපේ පාරිභෝගිකයනොත් ඒ සම්බන්ධයෙන් ගොඩක් තෘප්තිමත් බවට පත් වෙනවා. ඇත්ත කියලා අපි හිතන්නේ. දැන් ඔබ කිව්වා ඔය තරම් විශාල පිරිසක් ඉන්න අලවි නියෝජිත ජාලයක් සේවා නියෝජිත ජාලයක් පවත්වාගෙන යෑම ඉතාමත් මිල අධික දෙයක් කියලා. එතකොට මේ මිල මේ වැඩි වෙන මිල පාරිභෝගිකයාට එකතු වෙනවද? එහෙම නැත්නම් අපිට දරා ගන්න පුළුවන් මිලකට මේ යතුරු පැදි ලබා ගන්නට හැකියාව තිබෙනවද? ඔව්. නමුත් මම එක දෙයක් කිය යුතුයි. නමුත් රටේ තියෙන තත්ත්වය හැටියට විනිමය අනුපාත දැන් ටිකක් ඉහළට ගිහිල්ලා තියෙන්නේ. තාම ඒක අර වෙන්ද අතිවිච තත්ත්වයට ඇවිල්ලා නැහැ. ඒ හින්දා තමයි ඔය මිල ගණන් වල යම් කිසි කවර හේතුවක් 2019 මම බයික් එක ගත්ත මේ ගානට දැන් ගන්න මේ ගානට කියන එකට ඒවත් ඔව් වැඩි වෙලා තියෙනවා. අපි ඒක නවත්තන්න අමාරුයි. එක්ස්චේන්ජ් රේට් එක විනිමය අනුපාත වල වැඩි වීම හේතුව නිසා. හැබැයි අපිත් යම් කිසි දෙයක් කරලා තියෙනවා. අපි යතුරුපැදියක් ගන්න අවශ්‍ය කෙනෙක්ට සම්පූර්ණ මුදල ගෙවා ගන්න බැරි නම් අපි ගොඩක් අයට අපිට සම්පූර්ණ මුදල ගෙවා ගැනීම හැකියාව දැන් නැහැ වාහනයක්. එතකොට අපි පහසු ගේමේ ක්‍රම ඒ ලීසිං ක්‍රියා මාර්ග අපි ලබා දීලා තියෙනවා. සාමාන්‍යයෙන් මූලික වශයෙන් රුපියල් 130,000ක් විතර මූලිකව ගෙවලා ඉතිරි ටික අවුරුදු 4ක් කාලයක් දක්වා මම උපරිමයක් යටතේ ගෙවාගෙන යන්නේ මේ පහසු අපි සල්ස තියෙන ගොඩක් බයික්ස් වලට ගොඩනු අපේ CT 100 ඩිස්කව දෙකටම. ඉතින් ඒ වගේම තවත් ලෝන් ස්කීම්ස් සහ වෙනත් එක එක ජාතිය වට්ටම් කාලින් කාට ඉදිරිපත් කරනවා. නමුත් ඒවා කාලින් කාලට වෙන දේවල්. නමුත් විශේෂයක් විදිහට ගත්තොත් ඕනම පාරිභෝගිකට පසුතැවිලි වෙන්න දෙයක් නැහැ. මම ලොකු විශාල ගාණක් ගෙවන්න ඕන මේකට කියලා අපි ඒ ලීසින් පහසුමක් ඉතාමත් කෙටි කාලෙකින් ලබා දීමේ හැකියාව අපේ සමාගමට තියෙන විශේෂ. මොකද අපිට අපේ සහෝදර සමාගමක් තියෙන ඇසට් ලයින් ලීසින් සමාගම කියලා. ඉතින් ඒ හරහාත් අපි එකට සම්බන්ධ වෙලා තියෙනවා. සා වෙනත් ඕනම ලීසින් සමාගම ලංකාවේ ඕනම ලීසින් සමාගමකට අපි වැඩ කරනවා. ඒ ඕනම ආයතනකින් ඒ පහසුකම පාරිභෝගය වෙනුවෙන් ලබා දීමේ හැකියාව අපිට තියෙනවා. ඔව්. දැන් පාරිභෝගිකින් සමග කටයුතු කරන්න සිද්ධ වෙනවානේ. දැන් ඔවුන්ගේ ඉල්ලීම් පිළිබඳව අදහස් පිළිබඳව සලකා බලන්න සිද්ධ වෙනවා. දැන් මේ නිෂ්පාදන ක්‍රියාවලියක් ශ්‍රී ලංකාවේ සිද්ධ වෙන හින්දා විශේෂයෙන් පාරිභෝගිකයන්ගේ අදහස් යෝජනා විවේචන සලකා බලනවද? ඔව්, සලකා බලනවා. නමුත් ප්‍රශ්න තියෙන්නේ ත්‍රිශාන්ති, මේ අපි දැන් මේ ප්‍රශ්නකාලී වාතාවරණකින් මේක එන්නේ. එතකොට අපි බැලුවේ එක දෙයක් ගොඩක්ම අඩු පීරිවැයකින් පාවිච්චි කරන්න පුළුවන් යතුරු පැදිය මොකද්ද? CT 100 එක හොඳ ඔප්ෂන් එක. ඒ වගේම ටිකක් ස්ටයිලිෂ්, හැබැයි ඉතිරි ඔකුත් ලැබෙන බයික් එක මොකද්ද? අපිට ඩිස්කව එක දෙන අපි ඒ දෙක ලබා දුන්න. නමුත් පාරිභෝගික ඉල්ලීම තියෙනවා. දැන් ගොඩක් පර්ෆෝමන්ස් වැඩි ස්පෝර්ට්ස් පැත්තට යන ටික අපේ තරුණ තරුණියන්ට යතුරු පැදියක් නැහැ. දැන් පහුගිය අවුරුදු 4 පුරාම එකක් ගන්න නැහැ බ්‍රෑන්ඩ් නිව් ඒ ක්‍රීඩාශීලී යතුරු පැදියක් ගන්න අවස්ථාවක් නැහැ. ඉතින් ඒ වගේ දෙයකට ලොකු ඉල්ලීමක් තියෙනවා. ඉතින් අතන අපි බලාපොරොත්තු වෙනත් තියෙනවා. ඉදිරි ඉතාමත් නිකුණි ඉතාමත් ඊළඟ මාසෙ දෙක ඇතුළත ඒ වගේ යතුරු පැදියක් වන්දමට නිකුත් කරන්න මම හිතන්නේ. පළවෙනි පාට මේ 2020 ප්‍රශ්නෙන් පස්සේ සමාගමක් වගේ යතුරුපැදියක් ඉදිරිපත් කරන්නේ මම හිතන්නේ. මේ ඒ ගැනත් අපි ගොඩක් සතුටෙන් සහ උනන්දුවෙන් බලාගෙන ඉන්න මේ අවස්ථාවේ. ඔව්. දැන් ශ්‍රී ලංකාවේ රට හැම තැනම තරුණයින් විශාල වශයෙන් යතුරුපැදි භාවිතා කරනවා. එතකොට මේ ශ්‍රී ලංකාවේ හැම නගරයකම වගේ පොළොව එහෙම නැත්තම් මේ පාරවල් එක වගේ නෙමෙයි තියෙන්නේ. මේ හැම තැනකටම සුදුසු වෙන විදිහටද මේ යතුරුපැදිය නිෂ්පාදනය වෙලා තියෙන්නේ? ඔව්, ඇත්තටම මේ යතුරු පැදිල්ල තත්ත්වය ඉතාමත් උසස්. මොකද තාක්ෂණයක් දැන් සෑහෙන උසස්. ඒ වගේම දැන් අපි ඔය මං කියපු ඉදිරියට ගෙන්නන්න යතුරු පැදිවල ඊටත් වඩා තාක්ෂණය ඉදිරිපත් කරනවා. නමුත් මේ අපේ දැන් තියෙන ඒ වගේ උනත් ස්ප්‍රින් ඉන් ස්ප්‍රින් කියලා අපි කියනවා. ෂොක මේ පිටිපස්සේ තියෙන අර ෂොකට් සෝබර්ස්, ඒගොල්ලෝ ස්ප්‍රින් දෙකක් භාවිත කරනවා. සමහර අය ගෑස් ෂොකට් සෝබර්ස් එනවා. ඉතින් දැන් ඩිස්කව එක ගත්තොත් ඉතා විශේෂ එකක් තියෙනවා. ඒගොල්ලෝ බ්‍රේක්ස් අපි ඉස්සරහ බ්‍රේක්ස් ඇල්ලුවම ඒක කොන්ට්‍රෝල් කරලා තමයි දෙන්නේ. අපි දන්නවා ගොඩක් වෙලාවට හයියෙන් ගිහිල්ලා ඉස්සරහ බ්‍රේක් එක ක්‍රියා ගත්තොත් අපි වැටෙන්න තියෙන සම්භාවිතාවය වැඩි. නමුත් මේකේ තාක්ෂණයක් දීලා තිනවා. එහෙම කරාට ඒක සම්පූර්ණ වශයෙන් ඉස්සරහට ම යන්නේ, පිටිපස්සත් කොන්ට්‍රෝල්. ඒ වගේ ගොඩක් දේවල් දැන් ඉදිරිපත් වෙමින් පැමිණෙනවා. මේ තාක්ෂණය, ආරක්ෂාව, ඒ වගේම සියලු මාර්ග තත්ත්වයන්ට අවශ්‍ය විදිහට. ඒ වගේම මම කිය යුතුයි අපි අතුරුපැදි ලබා දෙන්න කලින් පාරිභෝගිකයන්ට අපි යම්කිසි
ටෙස්ට් රයිඩිං ප්‍රමාණයක් කරනවා අතරම මේ අතුර පැදි සිටහට ඩිස්කව අතුරු පැදි දෙක මට කියන්න බලා අපි දෙඳපුර නිකුත් කරන්න කලින් අපි අඩුමාන ක්‍රම 20,000ක් දුවලා තියෙනවා අපේ අවශ්‍ය සාමා මේ තත්ත්වයට ගැලපෙන මොකද අපි අවුරුදු 2020 නවත්තනකොට සිටහට තිබුණා ඩිස්කවත් තිබුණා ඒ වුණත් ශ්‍රී ලංකාවල නිෂ්පදනය කරයන් පස්සෙත් අපි තවත් කිලෝමීටර් 20,000ක් දුවලා බලලා තියෙනවා අතුරු පැදි කීපයක් මේක අපේ මාර්ගවලට ගැලපෙනවද ශ්‍රී ලංකාවේ නිෂ්පාදනය කරනද උපාංග ඒ නිසි ආකාරයෙන් ක්‍රියාත්මක වෙනවද කියන එක බලලා ඒ සාහිතික ලබාගෙන තමයි අපි අද මෙතනට ඇවිල්ලා අතුරුපැද නිකුත් කළ ව්‍යාපාරික කටයුතු වල යෙදෙන්නේ. ඔව් දැන් CT100 සහ Discovery 125 කියන්නේ ලංකාවේ තරුණයින් අතර ජනප්‍රිය සන්නාමයන් දෙකක්. බොහෝ දෙනෙක් බයික් එකක් කියලා සමහරවිට කියු පමණින් CT100 එකක් කියලා තමයි කියන්නේ. මේ විශ්වාසය ඔබේ මේ සන්නාම දිනාගත්තේ කොහොමද? විශ්වාසය රැකගත්තේ කොහොමද මේ තරම් කාලයක්? CT100 එක 2001 ඉඳන්ම තියෙන එකක්, ඩිස්කව එක 2002 ඉඳන් තියෙන එකක්. මම හිතන්නේ මම කිව්වා වගේ ඔය මේ සන්නාම දෙක ලංකාවේ වැඩියම විකිටිච්ච සන්නාම කීපය අරන් බැලුවොත් අඩුම ගානේ මුල් 4 අතරටත් එනවා. ඒක මට බය නැතුව කියන්න පුළුවන්. මොකද ඒ තරමට මේක ජනප්‍රියයි. සහ ඒ ජනප්‍රියතාවේ ඇවිල්ලා තියෙන්නේ යුටිලිටි, ඒ කියන්නේ ඒ යතුරු පැදියෙන් අපිට ලැබෙන වාසි සම්බන්ධයෙන් බාරි බොගෙට ලැබෙන වාසි ඒක අපි කතාවට කියනා වගේම මේ මාකට් එකෙදිත් ඒ වාසි අතරම ලැබිලා තියෙන හින්දා තමයි ඒ තත්ත්වේ ක්‍රියාත්මක වෙන්නේ නැත්තම් ඒක පවතින්නේ නැහැ. ඒ එකටම අර අපි කිව්ව ඉකොනොමි එකත් ආවම පස්සේ මම හිතන්නේ ඒක නවත්තන්න බැරි සුසංයෝගයක් වෙනවා මේ ඉදිරියට යෑම. ඒක තමයි මම හිතන්නේ රහස. ඔව් අර විශේෂයෙන් අපි මුලිනුත් කතා කරා මේ ඉන්ධන කාර්යක්ෂමතාවය කියන කාරණාව. ශ්‍රී ලංකාවේ දැන් තියෙන ඉන්ධන මිල ගණන් එක්ක බොහොම පහසුවක් බවට පත් වෙලා තියෙනවා ඇති කියලා හිතනවා තරුණයින්ට. ඒ නිසාම දන්නෙත් නෑ මේ CT100 කියන බයික් එක සහ මේ Discover 125 කියන බයික් එක තෝරගන්නේ. ඔව් මොකද අපේ රැකියා ස්ථානට යන්න අපේ ගෙදර ඉඳලා රැකියා ස්ථානට යන්නවත් ඒක ඩේලි කරනකොට උදේ යනවා හවස එනවා ඒ වගේ මාසෙකට දවස් 22ක් 23ක් කරනකොට අපිට ලොකු යෙදමක් එතන ගැත් වෙනවා. නමුත් මේ CT100 ලබා ගැනීම වෙන්නේ ওই යෙදම භාගයකටත් අඩු ප්‍රමාණයකට බහිනවා. ඉතින් ඒක ලොකු දැනෙන වාසියක් සාමාන්‍ය මනුස්සයෙක්ට. ඉතින් ඒක අපි අත්දැකලා තියෙනවා. මොකද කිලෝමීටරක් දුවන්න රුපියල් 4ක වගේ වියදමක් තමයි මේ කියන්නේ. මම හිතන්නේ ඒක ඉතාමත්ම අඩු ආකර්ශනීය මේ මිලක්. ඉතින් ඒ නිසා මම හිතන්නේ ඒකට සමකරන්නත් එකක් දැනට නැති නිසා මේ තමයි ওই තත්ත්වය ඇති වෙලා තියෙන්නේ. ඒ වගේම හරිම රිලයබල් ප්‍රශ්න අඩුයි මේ බයික්ස් වල. මොකද අවුරුදු 20ක් 30ක් භාවිතා කරනවා හැමෝම දන්නවා මේකේ ප්‍රශ්න නැහැ කියලා. ඉතින් ආයෙත් දෙපාරක් කියන්න දෙයක් නැහැ මිනිස්සුන්ට. ඒ වගේම වගේ බයික්යක් ඉදිරිපත් කරාම ඒගොල්ලෝ ඒක ගන්නවා තමන්ගේ ජීවිතේට පහසුවක් බව ඒගොල්ලෝ දන්නව හොඳටම. ඒක තමයි වැදගත්ම දේ. අපි අර වාහනය විකිණීම විතරක් නෙමෙයි මෙතන තමයි ජීවිතයත් එක්ක ඇලිලා තියෙන දෙයක් ඔයාලට පත්තනන් පස්සේ හරි අමාරුයි වෙන් කරන්න. මොකද ඩේවිඩ් පීස් මෝටර් සමාගම තමන්ගේ ලාභය ගැන පමණක් තකන්නේ නැතුව යම් ආකාරයක සමාජ වගකීමක් පිළිබඳව කල්පනා කරනවා කියලා අපට හැඟෙන. ලක්මල් මහත්මයා අපට කියන්න දැන් මේ බයික් අපි ගන්නකොට යම්කිසි වගකීම් කාලයක් තියෙනවා කියලා කිව්වා. එතකොට ඒ කාලය ඇතුළතදී සමහර වෙලාවට මේ නඩත්තු කර ගැනීම, සර්විස් කර ගැනීම අපිට නොමිලේ කරගන්න පුළුවන්. හැබැයි ඉන් අනතුරුව අවුරුදු මං හිතන්නේ 2ක විතර කාලයක වගකීමක් ඔබ ලබා දෙනවා කියලා කිව්වා. ඉන් අනතුරුව මේ සේවාවන් කරගන්නේ කොහොමද? ඊළඟට මේකට අවශ්‍ය එන්ජින් ඔයිල්, වෙන ඔයිල් වර්ග, ඊළඟට වෙන අමතර කොටස් වගේ දේවල් පහසු මිලකට ලබා ගැනීමේ හැකියාව තිබෙනවාද? ඔව් ලොකුම ප්‍රශ්නේ තමයි ගොඩක් වෙලාවට තියෙන වාහනය වික්කම සමහරවිට අමතර يعني වගකීම් කාලෙන් පස්සෙ සමහරවිට වික්ක ගමන්ම ඒක සේවාවක් ලබාගෙන තැනක් නැති. මේ ප්‍රශ්නෙට අපි ඉතාමත්ම හොඳ උත්තරයක් දීලා දෙනවා. ඕන ප්‍රශ්නයකදී එන්න තැනක් දැන් තියෙනවා පාරිභෝගිකයන්ට. කොහොමද කරන්න කියන මම ඔබතුමීට දැනටමත් පැහැදිලි කරලා අපි කොච්චර දුරට ඩේලස ට්‍රේන් කළා, ඒගොල්ලෝ දැනුම වැඩි කළා, ඒගොල්ලෝ එන්වයරන්මන්ට් එකට කොහොමද කරන්නේ සහ ලංකා පුරාම ආවරණ විදිහට මේ නෙට්වර්ක් එක හදලා තියෙන කොහොමද මම පැහැදිලි කරා. නමුත් තව දෙයක් තියෙනවා. ඉතින් පාරිභෝගික මෙතෙන්ට අපේ ඩීලර් මහත්මයෙක් ගාවට ඇවිල්ලා එයාගේ ප්‍රශ්නේ කිව්වම හිතන්න ඔය ප්‍රශ්නේ ටිකක් බැලරුම් ප්‍රශ්නයක් නම් අපි ඒක එතනින් නවතින්නේ නැහැ. අපි සමහර ලවට ඒ පාරිභෝගිකයාගේ සිදුවෙන බාධාවට සමහරට තවත් යතුරු පැදියක් ලබා දීලා ඒ බාධා වයින් කරලා මේ යතුරු පැදිය අවශ්‍ය විසඳුම දීලා එයාව තෘප්තිමත් කරන්න උත්සාහයක් දරන්නේ. ඒ වගේ දේවල් වුණොත් අපි පෙළඹෙන්නේ පසුබට වෙන්නේ නැහැ. මොකද අපි දන්නවා වාහනයක් නැති වෙනවා කියන්නේ සමහර කෙනෙක්ට හරි අමාරුවක් ඒක.
ඉතින් ඒ හැමදේම හිතේ දැනගෙන හොඳට අධ්‍යයනය කරලා කරන නිදයක් නිසා මං හිතන්නේ ගොඩක් අයට ඒ පහසු ලැබෙනවා අපේ මේකෙන් පස්සේ. ඒමත් නැතිම ප්‍රශ්නයක් තියෙන තැන් අපි දැනගන්න කැමති. ඇත්තනම එහෙම ප්‍රශ්නයක් තියෙනවා නම් ඇවිල්ලා අපිට ඉදිරිපත් කරන්න අපි ඒ හැම ප්‍රශ්නෙට විසඳුමක් දෙන්න සැදී පැහැදී තියෙනවා. ඔව් දැන් ඔබේ කලින් ප්‍රශ්න කීපයකට පිළිතුරු දෙද්දී කියවුණු කාරණාවක් තමයි නව නිෂ්පාදන කීපයක් හඳුන්වා දෙන්නට බලාපොරොත්තු වෙන ඉන්නවා කියන කාරණාව. මොන විදිහේ නිෂ්පාදනද, කොයි කාලය වගේද හඳුන්වා දෙන්නට බලාපොරොත්තු වෙන්නේ? ඔව් මම කතා කරා ක්‍රීඩාශීලී අතුරුපැදයක් ගැන. තරුණයන්ගේ වද 2020 ඉඳන් තාම බයික් එකක් නැහැ වගේ අපි දැන් කරලන් යන අතුරුපැදියන් අර එදිනදා ගමනාගමට සුදුසු නැවතර තාරුණ්‍යට සුදුසු අතුරුපැදියක් ඉතින් අපි පල්ස අතුරුපැදිය, පල්ස N160 ගෙන අතුරුපැදිය ඉතාමත් ඉදිරි මාස දෙක වගේ ඇතුළතෝ එළවල නිකුත් කරන්න සියල්ල සූදානම් කරමින් පවතිනවා. ඉතින් මම හිතනවා ඒක ගොඩක් වෙනසක් කරයි කියලා මේ මාකට් එකේ. මොකද තරුණයෝ වඩා බලාගෙන ඉන්නවා මේ බ්‍රෑන්ඩ් නිව් මේ වගේ අත්දැක ගන්න. ඉතින් ඉතාමත් තාක්ෂණයෙන් උසස් නවතම උපාංග ගොඩක් ඇතුළත් කරලා තියෙන ඉදිරිය දන්න ලෝකයේ මේ ගමනා මේ රථවාහන ගමනාගෙන ඉතාමත් දියුණුවෙන් පවතින ඒ දියුණු වෙන අංග ගොඩක් මේ ඇතුළත් කරපු අතුරුපැදියක්. ඉතින් මම ඒ ටික දැනට කියන්නම් යම්කිසි කුතුහලයකුත් ඇති කරමින් ඉදිරිදිම අපි දැනුදීම කරනවා පාරිභෝගයන්ට ගන්න පුළුවන් වෙන්න කියලා. ඔව් දැනට පරීක්ෂණ මට්ටමේද තිබෙන්නේ මේ පල්ස යතුරුපැදිය? ඔව් ඇත්තටම අපි මං කලින් කිව්ව පරිදි යතුරුපැදිය ලංකාවට ගෙනල්ලා කීපයක් මෙහි පරීක්ෂණ ධාවනය අපි කරලා දිනවා කිලෝමීටර් 20,000කට කිට් වෙන මං ඒ කිව්ව විදිහටම කළා. අපි ඒ මේ යතුරුපැදි පාවිච්චි කරලා අපේ සර්විස් කියන්නේ සේවා නියෝජිත මහත්තුන් දැනුවත් කරලා ඒකට අවශ්‍ය ස්පෙයාර් පාට් දැනටමත් ඕඩර් කරලා ඒවා එන්න අවශ්‍ය කටයුතු යොදලා අපි සැදී පැහැදී වෙනවා මේ යතුරුපැදිය ඉදිරියදී නිකුත් කරන්න. ඉතින් මං හිතන්නේ අපි කරන්න තියෙන සියලු දේ මේ වෙනකොට කරලා ඉවරයි. මේ සම්බන්ධයෙන් ඉඳලා පාරිභෝගිකට බය නැතුව මේ යතුරුපැදිය ලබා ගැනීම හැකියාව තියෙනවා. මට ඒක සාතික කරලා කියන්න පුළුවන්. ඔව් දැන් ශ්‍රී ලංකාවේ මේ ඔබ ආයතනය විසින් යතුරුපැදි එකලස් කරන්න කලින් සිද්ධ වුණේ අප යතුරුපැදි පිටරටින් ගෙන්නුවා. දැන් ඒ වෙනකොට තාක්ෂණයත් එක්ක යාවත් කලින වෙන්න හැකියාවක් තිබබ වෙන රටකින් යතුරුපැදි අරගෙන එනවා. දැන් තියෙන තාක්ෂණයත් එක්ක මේ තියෙන යතුරුපැදි අප්ඩේට් වෙනවද, යාවත් කලින වෙනවද තාක්ෂණයට සාපේ රට සුදුසු විදිහට? ඔතනද එකක් තියෙනවා. අපි කලින් කියන්නේ 2020 කලිනුත් අපි යතුරුපැදි ඇසෙම්බල් කරපේ කරා. අපි 2000 ඉඳන්ම එතන 1997 විතර ඉඳන් අපි මේ ඇසෙම්බල් කරන කාර්යය කරන් යනවා. මෙතන වැඩි දියුණු අපි 2014 පටන් ගත්තා අර කොටස් ලංකාව තුළ නිෂ්පාදනය කිරීම. මොකද ඒක තමයි උන් නැත්තේ. එකපාරට වාහනයක් හදන්න බෑනේ අපිට. එතකොට අපි කොටස් නිෂ්පාදනය කිරීම පටන් ගත්තා. ඒක ටික කාලයක් යනකොට යම්කිසි දේවල් නිසා ඒක නැවතුණා. නමුත් 2021 නැවතත් අපිට අවස්ථාව උදා වුණා. එතනදී අපි නැවතත් දැන් අමතර කොටස් 185ක් පමණ ලංකාවට නිෂ්පාදනය වෙනවා. ඒක තමයි සිද්ධ වෙන්නේ. එතකොට ඒ හරහා එන දෙයක් තමයි දැන් අපි වෙනද පොළේ නිකුත් කරලා තියෙන්නේ. යාවත් කාලිනික ගැලවීම ගැන කතා කරනවා නම් මේ සියලුම යතුරුපැදි කොටස් 185ම අපිට අපි හිතුවට මෙහි කරන්න බෑ. ඒක ඉන්දියන් අපේ මව් සමාගමෙන් අවසරයක් අවශ්‍යයි. ඒගොල්ලෝ ඒකට අවශ්‍ය ඩ්‍රොයින්ද, ටෙක්නිකල් සපෝට් එකද, ටෙස්ටිං රිපෝට්ස් ඒ ගන්න ඕන සියලුම දේවල් අපිට ඉදිරිපත් කරනවා. ඒ විතරක් නෙමෙයි ඒකටත් ගන්න අමතර කොට අමුද්‍රව්‍ය මොන જાති අමුද්‍රව්‍යද මොනවා දෙක තියෙන ඕන ස්ටෑන්ඩඩ් එක කියන එක පවා ඉදිරිපත් කරාම අපි ඒක අපේ දේශීය නිෂ්පාදකයන්ට ලබා දුන්නම ඒගොල්ලෝ ඒක අධ්‍යයනය කළා, ඒ තාක්ෂණය ලබානි තමයි උසස් ආකාරයෙන් දැන් ඒ වැඩේ කරගෙන යනවා. ඉතින් ඒ අපි එහෙන් ගෙන්න අප එකයි මෙහෙ හදන එකයි කියලා කවුරු හරි වෙනසක් තියෙනවද කියලා මම ඇහුවා. මම කියන්නේ 100% වෙනසක් නැහැ. ඊට සමානව ඊට වැඩි උසස් තත්ත්වයේ අතුරු පැදියක් ලබා දීමේ හැකියාව අපේ දේශීය කර්මාන්තකරුවටත් සහ අපේ ඇසෙම්බල් ලයින් එකත් ඇසෙම්බල් ලයින් එකටත් ඒ හැකියාව තියෙන බව මට සාතික කළා කියන්න පුළුවන්. අවසාන වශයෙන් බිසි කතා නරඹන පාරිභෝගිකයින්ට අපේ මේ නරඹන අයට මොනවද ඔබට කියන්න තියෙන්නේ? ඔව් කාලයක් අපි තැහුණා. අපි පොඩි කාලේ කියනවා රටේ නිෂ්පාදනය කරන අමාරුයි, දේවල් හදන්න බෑ, අපි ගේන්න ඕන කියලා. සමහරව ඉන්දි කට්ටක් හදන්න බෑ කියලා. නමුත් දැන් අපි ටිකක් වැඩි දුණු ලොකු නැන් පස්සේ අපිට තේරෙනවා ඒ අවශ්‍ය තාක්ෂණය ලබා ගත්තොත්, දැනුම ලබා ගත්තොත් අපිට යම්කිසි දේවල් කරන්න පුළුවන්. අපේ කර්මාන්තකරුවෝ ඉතාමත් දක්ෂයි. පොඩියට පටන් ගත්ත දේශීය කර්මාන්තකරුවෝ තමයි අපි එක්ක හිටියේ. මේ පොඩි හට් එක වැඩ පටන් ගත්තයි අද විශාල කර්මාන්ත විදිහට දිනු කරලා මැෂිනරිස් ගෙනල්ලා අලුත් තාක්ෂණය ගෙනල්ලා සමහරවිට දකුණු ආසියාව මෙහෙත් වෙන්න පුළුවන් එක තියෙන්නේ. ඵලෙන්ටම තියෙන තැන වගේ තත්යකට මේ ගිහිල්ලා තියෙනවා. ඉතින්
මට්ටන් තේරෙන්නේ අපිට හදන්න බැරි කියලා හදන්න පුළුවන්. නමුත් අර යම්කිසි පඩි උදව්වක් අවශ්‍ය වෙනවා රජයේ නීති රීති පැත්තෙන්. ඒ අරුණම අපි පාරිභෝගික සහ මහජනතාව විදිහට අපි පිළිගන්න ඕනේ. අපේ රටේ හදන දේවල් හොඳයි කියන එක, උසස් තත්ත්වයේ තියෙන දේවල් ඒවා පාවිච්චි කර යුතුයි කියන එක. ඒ හිතන විදිය වෙනස් වෙනවා නම් මං හිතන්නේ අපේ රටේ නිෂ්පාදනයට වෙළඳපොළක් හැදෙනවා. එතකොට අපේ වෙළඳපොළ හැදෙනකොට අපේ නිෂ්පාදන නිසියාකාරව ඉහළට යනවා, අපේ පිරිවැය අඩු වෙනවා, දැරිය හැකි මිලකට මේක ගැනීමේ හැකියාව ලැබෙනවා. ඒ හැමදේම ඇත්තනම 2020 කොවිඩ් එහෙම නිසා ඇච්ච එක හොඳ දෙයක් තමයි මේක. අපිටත් සමාගමක් ඉදත් තේරුම් ගියා මේක මහා පරිමාණයෙන් කිරීම හැකියාව. ඒ වගේම අපි විතරක් නෙවෙයි තවත් ආයතන කීපයක්ම ඉන්නවා, වාහන හදන අය ඉන්නවා, ඒ වගේ කීප දෙනෙක් ඉන්නවා. ඉතින් ඒගොල්ලන්ටත් ඒ තත්ත්වය උදා වෙයි. රටක් විදිහට අපිට කර්මාන්තයක් විදිහට දිනු කිරීමේ හැකියාව ලැබෙනවා. ඒ වගේම අපි පාරිභෝගිකයන්ට කියනවා මේවා රටේ නිෂ්පාදනයේ අතුරුපැදි බය නැතුව ඔයගොල්ලෝ බිල් දී ගන්න. ඒ අවශ්‍ය අලවියෙන් පසු සේවය සලසන්න අපි සැදී පැහැදී ඉන්නවා. සමාගම විදිහට පහුගිය අවුරුදු 30 පුරා අපි ඒක ඉෂ්ට කරලා තියෙනවා. මම හිතන්නේ ඉදිරියටත් අපි ඒක කරන්න බැඳී සිටිනවා. ඉතින් අපිට කරන්න පුළුවන් උපරිම දේ අපි රට වෙනුවෙන් සහ අපි පාරිභෝගිකයන් කරන සමාගමක් විදිහට. ඔව්, ඔබටත් බජාජ් CT100 සහ ඩිස්කවර් 125 යතුරු පැදි ගැන යම් ගැටලුවක් තිබෙනවා නම් පහත දැක්වෙන දුරකථන අංක වලින් ඒ විමසීම් කරන්න ඒ තොරතුරු දැනගන්න ඔබට හැකියාව තිබෙනවා. අද විසි කතාවලට අප ආරාධනා කළේ ඩේවිඩ් පීරිස් මෝටර් සමාගමේ විකුණුම් අංශයේ සාමාන්‍ය අධිකාරී ලක්මාල්ද සිල්වා මහත්මයාට බොහොම ස්තුතියි කියලා කියන අයබෝන්. අපේ විසි කතා තුළින් සමගන්න ඔබේ නිවසින් නැවතත් ලබන සතියේ හමුවන බලාපොරොත්තු වෙන්නේ. අයබෝන්.